හලෝ ළමයි, කොහොමද? ඔන්න ගොඩ කාලෙකින් ආයෙ වීඩියෝ එකක් අරන් ආවා. මේක චුට්ටක් වෙනස් වීඩියෝ එකක්. හේතුව මට ඕඩර් එකක් ආවා. ඇත්තටම ඒක ගිෆ්ට් එකක්. ඉතින් මට මේක හම්බුනේ දවස නම් මට මතක නෑ. කොහොම හරි කැම්පස් ගිහිල්ලා ගෙදර ආවට පස්සේ බෝඩිමට ආවට පස්සේ තමයි ඕඩර් එක ඇවිල්ලා තිබුණේ. එතකොට මේක මං හිතන්නේ ඔයාලා මේක ගැන දන්නවා ඇති. ටික්ටොක් එකේ එහෙම දැකලා ඇති මේක. ඇත්තම කතාව මට මේ පැකින් කඩනකන් ඉවසිල්ලක් නැතුව හිටියේ මේකේ ඇතුලේ මොනවද තියෙන්නේ කියලා බලන්න. මම දන්නේ නැහැ ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. හැබැයි මම චුට්ටක් අර හොල්ලලා බලනකොට මට සද්ද ඇහෙනවනේ. එතකොට චුට්ටක් ඒක හරි අමුතු එකක් දැනුණා මොනවද දන්නේ නෑ තියෙන්නේ කියලා. පැකින් කරලා තිබුණා හොඳට. හරිම සේෆ්ටි විදිහට කිසිම ඩැමේජ් එකක් නැතුව ඇවිල්ලා තිබුණා. මම නිකන් එකපාරම දැක්කේ කැවිලි එකක් වගේ සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ගහලා තිබ්බයින් පස්සේ මං හිතුවේ මේ කැවිලි පාර්සල් එකක්ද දන්නේ නෑ කියලා. කොහොම හරි ඉතින් මගේ වටපිටාවේ වීඩියෝ කරන අය සහ වටපිටාවේ ඉන්න අය කෑදරකමින් හිටියේ ඕක කන්න. මම පටන් ගන්නකොටම දැම්මා එයාලගේ පේජ් එක සහ නම්බර් එක. ඔයාලට ඕන නම් ඕඩර් එක දාලා ගන්න. මම හයිලි රෙකමන්ඩ් කරනවා මෙතනින් ඔයාලා බය නැතුව ගන්න. හරිම පිළිවෙලට පිරිසිදුව එවලා තිබුණා. ඉතින් තව දවසක වීඩියෝ එකකින් එනකන් අදට යන්නම්. මං හිතන්නේ මේ වීඩියෝ එක කරද්දි නම් ඕක ඉවර වෙලා තිබුණ නැහැ. ඔයාලටත් පාඩම් කරද්දි මොනවා හරි කකා පාඩම් කරන්න ආසයි නම් ඔන්න මෙන්න මේකක් අරගෙන try කරලා බලන්න. ඊළඟ දවසේ හම්බෙමු. බයි බයි.